මේ තමයි මගේ පැල. මම වගාව කරන්නේ මිහින්තල ප්‍රදේශයේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ. මේ ඉස්සර හිටිය මෙහෙ මේ දුටුගැමුණු රජුරොන් ගාවලා හිටපු වේළුසුමන කියලා යෝධයා හදපු පන්සලක් තමයි මෙහෙ. ඒ පන්සලේ තමයි මම වගාව කරන්නේ. නයි මිරිස් සහ මාළු මිරිස් වගා කරන්නේ. මගේ ගෙවල් ඇවිල්ලා තනමල්ලට ඇඹිලිපිටියට එහා මොනරාගල දිස්ත්‍රික්කේ. මගේ මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඉවර වෙනකම් බලන්න. බලලා හැමෝම මේ මට පුළුවන් හැටියට ලයික් එකක් දාලා මගේ හිතවත් සහ ලංකාවේ ඉන්න හැම නළුවෙක්ම පුළුවන් නම් මට කලා ක්ෂේත්‍රයේ වැඩ කරන හැම කෙනෙක්ම පුළුවන් නම් මට මේක බලලා ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. මං කලා ක්ෂේත්‍රයේ අවුරුදු 22ක් වැඩ කරා. මේ ඊට අමතරව රඟපාන ළමයි දාලා දෙනවා සහ මම නළු නිළියන්ට කෑම බීම සප්ලයි කරනවා. මම මේ දැන් වගා කරන මේ මිහින්තලා ප්‍රදේශයේ මගේ බලාපොරොත්තුව දියුණු වෙලා කොහොම හරි කෝටිපතියෙක් වෙලා මගේ අම්මට නෝනට දුවට නංගිල මල්ලට ලස්සනට ගෙයක් දොරක් හදලා දීලා ඒගොල්ලන්ට ලස්සන ජීවිතයක් ලබා දෙන්න, ඒගොල්ලන්ට වාහනයක් පවා හොඳ වාහනයක් පවා අරන් දීලා නෑ නැති බැරි මිනිසුන්ට උදව් පදව් කරන තමයි මගේ එකම බලාපොරොත්තුව. අද නත්තල් දවස මං ප්‍රාර්ථනා කරනවා මුළු හදවතින්ම මේ රට බේරගන්න ඉන්නේ ලබන අවුරුද්දේ මැයි මාසේ 9 වෙනිදාන් පස්සේ 2027 ඉවර වෙන්න කලින් හෝමාගම තරිඳු වික්‍රමාරච්චි වෙද මහත්තයා මේ රට බාර ගන්නවා. තරිඳු වික්‍රමාරච්චි වෙද මහත්තයා ඉපදුනේ 1982 6 වෙනි මාසේ 11 වෙනිදා. එයා තමා මේ රට 2027 ඉවර වෙන කලින් මේ රට බාර අරගෙන 2030 වෙන්න කලින් මේ රට සම්පූර්ණයෙන්ම දියුණු කොල්ලා. ඊට පස්සේ මුළු ලෝකෙම හදනවා. ඊට පස්සේ සක්විති රජ වෙනවා එයා. මේ දියසෙන් බවට පත් වෙන්නේ ඒ අය තමයි තරිඳු වික්‍රමාරච්චි මහත්තයා. මම මුලින් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අද නත්තල් දවසේ හෝමාගම තරිඳු වික්‍රමාරච්චි මහත්තයා ඇතුළු ලෝකේ සියලුම දෙනාට සියලුම ලෝකවාසීන්ට සුබම සුබ නත්තලක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මගේ නම ප්‍රියන්ත රත්නායක. මම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ ලෝකෙ සියලුම දෙනාට සියලුම ලෝකවාසීන්ට සුබම සුබ නත්තලක් වේවා කියලා. ඒ වගේම හැමෝටම බුදු සරණයි දේ පිහිටයි.